අදත් ඔයාලම එකතු වෙලා ඉන්න PickAdz.LK channel එකත් එක්ක. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Google Digital Garage එකෙන් online course එකක් කරලා කොහොමද certificate එකක් ගන්න කියලා. මේකේ සුවිශේෂීත්වය තමයි මේක free certificate එකක්. අපිට මේ course එක one day වලින් කරලා ඉවර කරගන්න පුළුවන්. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට තේරෙයි කොහොමද ලේසියෙන් මේකට answers තෝරගන්නේ කියලා. මේ Google Digital Garage එකට යන්න ඕනේ link එක මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Google එකේ ලේසියෙන් Google Digital Garage කියලා ගහලා මෙතනට log වෙන්න පුළුවන්. එහෙම ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි ඉස්සෙල්ලාම පෙන්නන්නේ. පහළ get started කියලා තියෙන තැන හරි online courses කියන තියෙන තැන හරි එක තැනක් click කරන්න ඕනේ. click කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. මෙන්න මේ විදිහට interface එක load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන online courses කියලා දාලා result එකක් දීලා තියෙනවා 125යි courses කියලා. ඒ courses 125ම අපිට free study කරන්න පුළුවන්. ඊට අමතරව paid certificate ගන්නත් මෙතන දීලා තියෙනවා. අපිට මේකේ all categories කියලා දීලා තියෙනවා. මෙතන අපිට කරන්න පුළුවන් categories ටික. අපිට free certificate එක දෙන්නේ fundamental of digital marketing කියන එකෙන්. මෙතනින් ඉස්සෙල්ලාම අපිට තෝරගන්න පුළුවන් මොන category එකේ exam එකක්ද අපි කරන්න කියලා. ඊට පස්සේ course එක කොච්චර පැය ගානක course එකක්ද කියලාද මෙතනින් අපිට තෝරන්න පුළුවන්. ඊට අමතරව මේ certificate එක paid certificate එකක්ද එහෙම නැත්නම් free certificate එකක්ද කියන එකත් අපිට මෙතනින් select කරගන්න පුළුවන්. මේ ඔක්කොම filters ටික. ඊට පස්සේ තියෙනවා course difficulty එක. ඒකේ තියෙනවා beginner කෙනෙක්ද එහෙම නැත්නම් සාමාන්‍ය පුද්ගලයෙක්ද එහෙම නැත්නම් advanced විදිහට ඔයාලට කරගන්න පුළුවන්ද කියන එක select කරගන්න. ඊළඟට තියලා තියෙනවා course එක provide කරන්නේ කවුද කියලා. එතන තියෙනවා companies හෝ ආයතන කීපක නම් ටික. එතනින් අපිට select කරලා අදාළ certificate එක කරගන්නත් පුළුවන්. අපි course එක තෝරගත්ත ඉස්සෙල්ලම බලන්න ඕනේ මේකට certificate එකක් තියෙනවද කියලා. මෙන්න මේ විදිහට උඩින් මේ විදිහට star එකක් දීලා include certification කියලා තියෙනවා නම් ඒකෙන් අපිට certificate එක ගන්න පුළුවන්. අනිත් එක මේ course එක තමයි අපි දැන් කරන්න යන්නේ. මේක තමයි free දෙන්නේ. එහෙම නැත්නම් filters ටිකෙන් ඔයාලට certification කියලා තියෙන තැන free certificate කියන එක select කරගන්න පුළුවන්. ඒ පෙන්නුවට පස්සේ මෙන්න මේ පහලින් තියෙන ඊතලේ click කරපුවාම අපිට ඒකට අදාළ interface එක load වෙනවා. ඒ interface එක පහළ ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් hours ගාන 40යි කියලා තියෙනවා. ඊට අමතරව modules 26ක් තියෙනවා. ඊට අමතරව මේ course එක level එක beginner කියන level එකෙන් තමයි තියෙන්නේ. ඊට අමතරව යටින් දීලා තියෙනවා මේ course එක free කියලා. ඊට අමතරව මේ course එකේ features ටික ඊට දකුණු පැත්තෙන් දීලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ course එක කරාට පස්සේ මෙන්න මේ වගේ certificate එකක් තමයි අපිට හම්බ වෙන්නේ. certificate එකේ උඩින් ඔයාලා certificate එක ගත්තට පස්සේ ඔයාගේ නම මේ විදිහට ලස්සනට තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට අමතරව Google එකේ EMEA කියන කෙනා තමයි මේක යටින් sign කරලා තියෙන්නේ. ඊට අමතරව මේකේ CEO ඉන්න IAB Europe කෙනෙක් තනතුරේ ඉන්න කෙනා තමයි අනිත් පැත්තේ sign කරලා තියෙන්නේ. මේ certificate එක ගොඩාක් වටින certificate එකක්. ඒක හින්දා මේක ඔයාලා අරන් තියාගන්නේ ඔයාලගේ ඉස්සරහා ජීවිතේදී job එකක් හොයාගත්ත වුණොත් සෑහෙන වටිනවා. මේක Google එකෙන් කරන The Open University එකෙන් තමයි මේක publish කරන්නේ. ඒ කියන්නේ මේ certificate එක වට හම්බ වෙන්නේ Google එකෙන්. හරි දැන් අපි course එක කරන විදිය කොහොමද කියලා බලමු. දැන් ඔයා scroll කරලා උඩට එන්න ඕනේ. උඩට ආවට පස්සේ මෙතන start course කියලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ විදිහට start course කියන එක දුන්නාට පස්සේ ඔයාලට ඔයාගේ email එකකින් log වෙන්න කියලා ඉල්ලනවා. සමහරක් විට ඔයා දැනටත් browser එකෙන් email එකකට log වෙලා ඉන්නවා නම් Gmail එකකට ඒකෙන් ඔයා auto sign in වෙනවා. එහෙම sign in වුණාට පස්සේ ඔයාගේ නම එහෙම ඉල්ලලා first name last name ඉල්ලලා පොඩි form එකක් එයි. ඒකේ ඔය certificate එකට නම එන්න ඕන විදිහට type කරලා submit කරන්න ඕනේ. ඒ submit කරාට පස්සේ මෙන්න මේ වගේ form එකකට තමයි එන්නේ. get certificate in the fundamental of digital marketing කියලා page එකකට තමයි එන්නේ. ඒකේ පළවෙනි step එක තියෙන්නේ the online opportunity කියලා subject එකකින්. ඒකේ lessons දෙකක් තියෙනවා විනාඩි 15ක කොටසක් තමයි ඒක. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ යට තියෙන start කියන බටන් එක click කරන එක. click කරාට පස්සේ මෙන්න මේ වගේ form එකක් තමයි එන්නේ. මේකේ the online opportunity කියලා ඒක ගැන පොඩි විස්තරයක් හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ start learning කියලා පොඩි බටන් එකක් තියෙනවා. මේකේ තියෙන topics දෙක තමයි මේ 1 2 කියලා වම් පැත්තේ අයිනෙන් පෙන්නන්නේ. මේකේ lesson එක watch කරන්න විනාඩි 2කුත් ඊට පස්සේ check your knowledge කියන එකට විනාඩි 2කුත් දීලා තියෙනවා. මේකේ watch the lesson කියන එක තමයි ඉස්සෙල්ලාම කරන්නේ. ඒ වගේම දෙවෙනි topic එකටත් ඒ විදිහටම දීලා තියෙනවා. ඊට පස්සේ start learning කියන එක click කරන්න ඕනේ.
ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකකුයි ඊට අදාළව ඒකට දීලා තියෙන කීවර්ඩ්ස් ටිකයි පහලින් පෙන්නනවා. සාමාන්‍යයෙන් data slow කෙනෙක්ට එහෙම ඒ වගේ කෙනෙක්ට තමයි මේ උඩ වීඩියෝ එකේ තියෙන එකම translate කරලා යට words වලින් දීලා තියෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එකේ pronunciation හරියට තේරෙන්නේ නැත්නම් එහෙම නැත්නම් මේ වීඩියෝ එක fast ready නම් මේ යට තියෙන description එක කියවලා ඔයාලට මේකට exam එකට ලියන්න පුළුවන්. මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා එහෙම නැත්නම් අර description එක සම්පූර්ණයෙන් තේරුම් ගත්තට පස්සේ ඔයාගේ knowledge එක කොහොමද කියලා check කරන්න මෙතන check your knowledge කියන බටන් එක click කරන්න ඕනේ. ඒ click කරාම මෙන්න මේ වගේ ප්‍රශ්නයක් දීලා තියෙනවා. ඒකට අදාළව උත්තර ටික යට දීලා දෙනවා. ඒකෙන් MCQ වගේ select කරන්න ඕනේ. මේකට උත්තරේ එකක් හෝ මෙතනින් උත්තර කීපයක් වෙන්න පුළුවන්. ඊළඟ topic එකට යන්න නම් මේක ඉස්සෙල්ලාම submit කරලා ඉන්න වෙනවා. පළවෙනි එකේ මම කරලා පෙන්නන්නම්. එතනින් එහාට ටික කරන විදිහ මම සරල විදිහක් දෙනවා. ඒක කියලා දෙන්නම්. මේ ප්‍රශ්න ටිකට උත්තර මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම කරපු ටික. ඒක කරාට පස්සේ ඒක සබ්මිට් කරන්න ඕනේ. සබ්මිට් කරපුවම අපේ ප්‍රශ්න වලට දාපු උත්තර ඔක්කොම හරි නම් මෙන්න මේ විදිහට that's right great work කියලා එනවා. එහෙම නැත්නම් ඒකට අදාළව පොඩි hint එකක් වගේ මෙතන description එකක් එනවා. ඒක කියවලා ආපහු අපිට answers දෙන්න පුළුවන්. ඊට පස්සේ මේක කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන next lesson කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයා next lesson එකට යනවා. ඒකෙත් අර කලින් වගේම වීඩියෝ එකකුයි description එකකුයි යටින් දීලා දෙනවා. ඒකෙත් ඔයා ඒක කියවලා ඒක check your knowledge කියන එකට යන්න ඕනේ. මේ වගේ පුංචි සරල පාඩම් ඕනේ නැත්නම් ඔයාලට මෙතන එහා පැත්තේ වම් පැත්තේ තියෙන බලන්න පුළුවන් skip to quiz කියලා. අන්න ඒ බටන් එක ක්ලික් කරන්න පුළුවන්. එතකොට කෙලින්ම යන්නේ මේ පාඩම් දෙකේ සාරාංශය තියෙන ප්‍රශ්න ටිකට. ඒකට යද්දි මෙන්න මේ විදිහට අහනවා පොඩි ඩයලොග් බොක්ස් එකකින් මේක ඇත්තටම ඔයාලට ස්කිප් කරලා ක්විස් එකට යන්න ඕනේද කියලා. එතකොට මෙන්න මෙතන take the quiz කියන එක ක්ලික් කරපුවම ඒකට කෙලින්ම යන්න දෙනවා. ඒ first topic එකට අදාළ ක්විස් එක තමයි මේ තියෙන්නේ. මේ විදිහට page එක load වුණාට පස්සේ මෙතන අහලා තියෙනවා ප්‍රශ්න 4ක් හෝ ඊට අදාළ ප්‍රශ්න කොටසක්. ඒ ප්‍රශ්න වලට MCQ වලගේ උත්තරේ හරියට දෙන්න ඕනේ. මේක සම්පූර්ණයෙන් පාස් වුණොත් විතරයි දෙවෙනි මොඩල් එකට පාස් කරන්නේ. මේකෙත් මම මේ පළවෙනි ක්විස් එක ඔයාලට කරලා පෙන්නන්නම්. මන් දීපු උත්තර ටික මෙන්න මේ විදිහට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම උත්තර ටික ඔක්කොම දුන්නාට පස්සේ මේ පහළ තියෙන submit බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ ඔයා සම්පූර්ණයෙන් පාස් නම් මෙතන උඩම තියෙන topic complete කියලා වැටිලා congratulations කියලා වැටිලා තියෙනවා. යටින් බටන් එකක් වැටිලා තියෙනවා. ඒ වගේම next topic කියලා. ඔයාගේ හදිසියවත් වැරදිලා තිබ්බුත් මොන හරි මේ පහලට තියෙනකොට ඒ questions ටිකේ reviews තියලා තියෙනවා. ඒකෙන් වැරදි මොන ප්‍රශ්නේද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක ආපහු හරි ගස්ස ගන්න ඕනේ එතනින් බලලා. එතකොට ඔයාලට ආපහු යටින් කරන්න කියලා බටන් එකක් දීලා තියෙනවා. එහෙම නැත්නම් මෙතන සම්පූර්ණයෙන් හරි නම් මෙතන next topic කියන එක ක්ලික් කරන්න බටන් එක පෙන්නලා තියෙනවා. ඔයාගේ next topic කියන එක ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට lessons ටිකත් එක්ක දෙවෙනි පාඩම load වෙනවා. ඒ load වුණාට පස්සේ ඒකත් අර ඉස්සෙල්ලා කරා වගේම එක්ක කරන්න ඕනේ. එහෙම නැත්නම් කෙලින්ම skip to quiz කියලා දීලා එතනින් quiz එකට යන්න ඕනේ. මේ විදිහට මේ මොඩියුල් 26ම ඉවර කරන්න ඕනේ. දැන් මම කියලා දෙන්නම් මේක කොහොමද ලේසි විදිහකට ඉවර කරන්න කියලා. මේක කරන්න නම් අපිට ඕනි කරන වෙබ්සයිට්ස් දෙකක් තියෙනවා. මේ වෙබ්සයිට් දෙකේම link මම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒක refer කරලා පුළුවන් මේ වෙබ්සයිට් දෙකට යන්න. ඒ වෙබ්සයිට් එකෙන් එක වෙබ්සයිට් එකක තියෙන quiz වලට answers. ඒ වගේම අනිත් වෙබ්සයිට් එකේ තියෙන final exam එකේ answers ටික. මේකදී අපි කරන්න ඕනේ මේ ප්‍රශ්න ඉස්සෙල්ලාම copy කරලා ගන්න ඕනේ. copy කරලා ගන්න මේ ප්‍රශ්න select කරලා control C ඔබන්න. එහෙම copy කරලා ගත්තට පස්සේ ඔයා යන්න ඕනේ මේ ඉස්සෙල්ලාම දීලා තියෙන වෙබ්සයිට් එකට. ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ control F ගහපුවාම මේ වෙබ්සයිට් එක ඇතුලේ page එකේ find කරන්න පුළුවන්. ඔයා කම්පියුටර් එකකින් ලොග් වෙලා කරනවා නම් මේක කරන්න ගොඩක් ලේසි. මේ ලොග් වෙලා කරනකොට ඔයාට එතනින් යටින් දෙන ඩයලොග් බොක්ස් එකට මේ කොපි කරගත්ත ප්‍රශ්න එතනට පේස්ට් කරගන්න ඕනේ. පේස්ට් කරන්න තියෙන control V ගහන එක. ඒ V ගහපුවම එතන ඩයලොග් බොක්ස් එකට ඒක පේස්ට් වෙනවා. ඔටෝමැටිකලි මේ ඊට පස්සේ සර්ච් වෙනවා ඔයාගේ වෙබ්සයිට් එකේ කොහේ හරි මේක තියෙනවද කියලා. එහෙම තියෙනවා නම් ඒක වෙනම කොළ පාට වෙලා හරි මොකක් හරි පාටකින් ඔයාලට ඩිස්ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. එතන යටින් දීලා තියෙනවා ආන්සර් එක. ආන්සර් එක බෝල්ඩ් කරලා තමයි දීලා තියෙන්නේ. එතකින් හින්දා ඔයාලට ලේසියෙන් හොයා ගන්න පුළුවන්. මේ විදිහට හොයාගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන අනිත් පැත්තට ඇවිල්ලා වෙබ්සයිට් එකේ ආන්සර් එක තෝරන එක. මේ විදිහට හැම ආන්සර් එකක්ම තෝරලා අන්තිමට තියෙන සබ්මිට් බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ විදිහට ඔයාලට පුළුවන් මේ ක්විස් ටික ඉක්මනටම කරගන්න.
ඒ විදිහට කරගත්තට පස්සේ ඔයාලට ෆයිනල් එක්සෑම් එක දෙනවා. ඒ එක්සෑම් එක එකපාරින් කරේ නැත්නම් ආපහු පැය 16ක් ඉවසලා ඉන්න ඕනේ ඔයා එක්සෑම් එක හරියට කරන්න. ඒ කියන්නේ පැය 16ක් යනකම් ඔයාලට Google එකකින් එක්සෑම් එක රිපීට් කරන්න දෙන්නේ නැහැ. අර මං ඉස්සෙල්ලා කියපු ලින්ක්ස් දෙකෙන් එක ලින්ක් එකක් තියෙන ෆයිනල් එක්සෑම් එකේ ආන්සර්ස් වලට. ඒකෙත් කරන්න තියෙන මේ වගේම Ctrl C ගහලා එහා පැත්තේ වෙබ් එකට ගිහින් Ctrl F ගහලා Ctrl V ගහලා ඒ ආන්සර් එක හොයාගෙන මේ පැත්තට ඇවිල්ලා ඒක සබ්මිට් කරන්න. ඔයා හරියට එක දිගට කරොත් මේක පැය 3ක් ඇතුළත සම්පූර්ණයෙන් ඉවර කරලා සර්ටිෆිකේට් එක ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් දෙකේ මේ අවුරුද්දේ Google එකකින් මේ ගරාජ් එකට දාපු සම්පූර්ණ questions ටිකයි answers ටිකයි තියෙනවා. ඔයා කොපි කරලා පේස්ට් කරලා හරිම උත්තරේ දැම්මොත් අනිවාර්යෙන් මේක සම්පූර්ණයෙන් ලකුණු ගන්න පුළුවන්. මේ සර්ටිෆිකේට් එක වටින්න සුවිශේෂී හේතුවක් තියෙනවා. ඒක තමයි මේ සර්ටිෆිකේට් එක යුනික් සර්ටිෆිකේට් එක. එක්කෙනෙක්ට හම්බෙච්ච සර්ටිෆිකේට් එකක් ආයෙ තව එක්කෙනෙක්ට හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම මේක තනියෙන් හදා ගන්නත් බෑ. හදාගත්තොත් මේක වැලිඩේට් කරගන්න පුළුවන් විදිහට මෙයාලා සර්ටිෆිකේට් ID එකක් දීලා තියෙනවා. ඒක අපිට Google එකේම සර්ච් කරලා හොයාගන්න පුළුවන් මේ සර්ටිෆිකේට් එක මෙයාටම ඉෂුව කරපු එකක්ද කියලා. මේ තියෙන මගේ සර්ටිෆිකේට් එක. මේක යටින් ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තෙන් පුංචි ලින්ක් එකක් දීලා තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරපුවම මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට යනවා. ඒ ගියපුවම මේ වෙබ්සයිට් එකට මේ සර්ටිෆිකේට් එක වම් පැත්තෙන් දීලා තියෙන සර්ටිෆිකේට් ID එක පේස්ට් කරොත් ඒක සබ්මිට් කරාට පස්සේ බලා ගන්න පුළුවන් මේක කාටද රෙජිස්ටර් කරලා තියෙන්නේ කොයි වෙලේ ගත්ත සර්ටිෆිකේට් එකක්ද කියලා. ඒකෙන් මේ සර්ටිෆිකේට් එකෙන් ඔයාලට ජොබ් එකකට උනත් සෑහෙන වටිනාකමක් තියෙනවා. අනිවාර්යෙන් මේ සර්ටිෆිකේට් එක ගන්න බලන්න. එහෙම ඔයාලා සර්ටිෆිකේට් එකක් ගත්තොත් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ අපි දාන තවත් වීඩියෝස් වලට බලන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම දාපු වීඩියෝ එකක් එවෙලම නොටිෆිකේෂන් වලට ගෙන්න ගන්න ඕන නම් බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මතකද ඔයාගේ යාළුවෙක්ටත් ඉගෙන ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වීඩියෝ එකෙන් ඔයා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝස් වලින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.